ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. If you buy two, you can get one free. If you buy two, you can get one free. ඔයා දෙකක් මිලදී ගත්තොත් එකක් නොමිලේ. ඒ විදිහට කියනවා නේද කඩේක උනත්. සේල් තියෙන වෙලාවවල සමහරට කියන්නේ මේ. If you buy two, you can get one free. ඔයා දෙකක් මිලදී ගත්තොත් එකක් නොමිලේ කියන කතාව තමයි මෙතන කියන්නේ. He has come for a vacation. He has come for a vacation. එයා ඇවිල්ලා තියෙන්නේ නිවාඩුවකට. එයා ඇවිල්ලා තියෙන්නේ නිවාඩුවකට. එතකොට අපි ඕක කියනවා නම් මම ඇවිල්ලා තියෙන්නේ නිවාඩුවකට කියලා I have come for a vacation. I have come for a vacation. මම ඇවිල්ලා තියෙන්නේ නිවාඩුවකට. He has come for a vacation කියලා කියන්නේ ඔහු ඇවිල්ලා තියෙන්නේ නිවාඩුවකට. He was in Italy for 2 years. He was in Italy for 2 years. එයා අවුරුදු දෙකක් ඉතාලියේ හිටියේ. එයා අවුරුදු දෙකක් ඉතාලියේ හිටියේ. ජොබ් එකකට වගේ ගියා නම් ඒ වගේ කාලයක් ඉන්න ඕනේ. සාමාන්‍ය සංචාරයකට වගේ යනවා නම් වැඩි කාලයක් ඉන්නේ නැහැ. සතියක් දෙකක් මාසයක් ඉඳි උපරම එනවා. අවුරුදු දෙකක් ගියා කියලා කියන්නේ ගොඩක් දුරට රැකියාවකට තමයි. He was in Italy for 2 years. He was in Italy for 2 years. You shouldn't waste your time. You shouldn't waste your time. ඔයාගේ කාලය මිඩංගු කරන්න ඕනේ නැහැ. නාස්ති කරන්න ඕනේ නැහැ. You shouldn't waste your time. අපි නිකමට හරි වැඩක් කරන වෙලාවට අපි අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනම දෙයක් තමයි කාලය නාස්ති කරන එක තමයි ලොකුම වැරද්ද. You shouldn't waste your time. ඔයා කාලය නාස්ති කරන්න හොඳ නැහැ. එපා කියන එක තමයි මෙතන කියන්නේ. I will give you money to buy a computer. I will give you money to buy a computer. ඔයාට කම්පියුටර් එකක් ගන්න මම සල්ලි දෙන්නම්. මම ඔයාලට කම්පියුටර් එකක් ගන්න සල්ලි දෙන්නම් කියලා කියනවනේ. කම්පියුටර් එකක් ගන්නවා කියන්නේ ලීසි නෑ. ලක්ෂ දෙකකට වැඩි හොඳ කම්පියුටර් එකක් ගන්නවා නම් ඉතින් ඒ වගේ දෙයක් දුප්පත් කෙනෙක් වගේ වුණොත් එහෙම නැත්නම් මුදල් හොයාගන්න බැරි කෙනෙක් වුණොත් කරන්න දෙයක් නෑනේ. ඒක නිසා තමයි කියන්නේ I will give you money to buy a computer. මට ඔයාගේ පණිවිඩය ලැබුණේ 2:00ට විතර. මට ඔයාගේ පණිවිඩය ලැබුණේ 2:00ට විතර. I got your message around 2:30. I got your message around 2:30. විතර කියන එකට මෙතන around කියන වචනේ තමයි පාවිච්චි කරලා තියෙන්නේ. I got your message around 3:30. 3:30 කියලා කියන්නේ 3:00ට. එතකොට I got your message around 3:30 කියලා කියන්නේ මට ඔයාගේ message එක ලැබුණේ 3:00ට. ඒ වගේ වෙලාව වෙනස් කරලා බලන්න ලැබිච්ච වෙලාවත් එක්ක කියන්න පුළුවන්. The passenger gave him a donation. The passenger gave him a donation. දැන් මාර්ගයේ දෙපස යන පුද්ගලයෝ ඉන්නවනේ අතර සිගමන් නැදෙමින් ඉන්න අය ඉන්නවනේ. එතකොට ඒගොල්ලන්ට මොකද කරන්නේ? අපි කීයකින් හරි ආධාර ගන්නවා. ඒක තමයි මෙතන ගන්න. passenger කියන්නේ මගියා. The passenger gave him a donation. Donation කියන්නේ ආධාරයක් කළා කියන එක. The passenger gave him a donation. මගියා ආධාරයක් කළා ඔහුට. He was begging at Independence Square. He was begging at Independence Square කියලා කියන්නේ එයා begging. He was begging කියන්නේ එයා කාමෙන් හිටියා. හංගා කනවා කියලා කියන එක කාමෙන් හිටියා. at Independence Square කියලා කියන්නේ නිදහස් චතුරස්‍රය ළඟ. නිදහස් චතුරස්‍රය ළඟ. He was begging at Independence Square. He doesn't have money to buy food. He doesn't have money to buy foods. එයාට සල්ලි නැහැ ආහාර මිලදී ගන්න. එයාට සල්ලි නැහැ ආහාර මිලදී ගන්න. අපේ රටේ කොයිතරම්නම් ළමයි අසරණ ළමයි ඇද්ද ආහාර ගන්න ක්‍රමයක් නැතුව නැත්නම් කෑම ගන්න නැතුව ගොඩක්ම දුක් විඳින. He doesn't have money to buy foods. එයාට සල්ලි නැහැ ආහාර මිලදී ගන්න. I gave him 10% discount. I gave him 10% discount. මම එයාට 10%ක discount එකක් දුන්නා. එතකොට අපි කියන්නේ කොහොමද? මම එයාට 120ක discount එකක් දුන්නා. I gave him 20% discount. 130ක discount එකක් දුන්නා. I gave him 30% discount. 40ක discount එකක් දුන්නා. I gave him 40% discount. ඒ වගේ ගණන් අදාළ කරගෙන කියන්න පුළුවන්. A customer came and bought 5 coconuts. A customer came and bought 5 coconuts. පාරිභෝගිකයෙක් ඇවිල්ලා මිලදී ගත්තා පොල් ගෙඩි 5ක්. පොල් ගෙඩි 5ක් මිලදී ගත්තා කියලා කියන්නේ. දැන් ඔයාලට කියන්න උනා නික බලන්න පොල් ගෙඩි 10ක් මිලදී ගත්තා කියලා. A customer came and bought 10 coconuts. 10 coconuts. සිල්ලර කඩේකට ගියත්, තොග වෙළඳ කඩේකට ගියත්, පොලට ගියත් පොල් ගෙඩි මේ වගේ මිලදී ගත්තා නම් ඔයාට මේ විදිහට කියන්න පුළුවන්. A customer came and bought 5 coconuts. Price is not fair. Price is not fair. Not fair කියලා කියන්නේ මොකද? මිල නම් සාධාරණ නැහැ. සමහර විට
වෙන තැන්වල විකුණන්නේ රුපියල් 20ට තියෙන දේ මෙතන රුපියල් 30ට විකුණනවා නම් ඇත්තටම සාධාරණ නැහැ නේ කතාව තමයි මෙතන කියන්නේ. price is not fair. මිල සාධාරණ නැහැ. can't we negotiate the price? can't we negotiate the price? අපි කියනෝ නේද අපිට පොඩ්ඩක් මිල එහා මෙහා කරගන්න බැරිද? මිලේ වෙනසක් කරගන්න බැරිද? ඒ කියන්නේ දැන් 30ට තියෙන එක අඩුම 20ටවත් කරගන්න වෙන තැනක වගේ 25ට කරගන්න ඒ වගේ කියලා කියන්නේ can't we negotiate කියලා කියන්නේ එහා මෙහා කරගන්නවා. එහෙම නැත්නම් වෙනසක් ඇති කරගන්නවා කියන එක. can't we negotiate the price? අපිට මිලේ වෙනසක් ඇති කරගන්න බැරිද? how much are you going to sell your car for? how much are you going to sell your car for? ඔයා කීයකටද කාර් එක විකුණන්න යන්නේ? ඔයා කීයකටද කාර් එක විකුණන්න යන්නේ? තාම විකුණලා නැහැ. නමුත් විකුණන්න යන්නේ. ඒක නිසා තමයි මෙහෙම අහන්නේ. how much are you going to sell your car for? how much are you going to sell your van for? van for. ඔයාගේ van එක කීයටද විකුණන්න යන්නේ? how much are you going to sell your bus for? ඔයාගේ බස් එක කීයටද විකුණන්නේ? මේ වගේ අදාළ දේ නියම කරගෙන ඔයාලට වාක්‍ය හදන්න පුළුවන්. මම දැක්කා ඔයා දාපු දැන්වීම පත්තරේ දාලා තියෙනවා. දැන් සමහරට මංගල යෝජනාවක් වෙන්න ඇති මංගල දැන්වීමක් වෙන්නත් පුළුවන්. I saw your advertisement කියන්නේ දැන්වීම in the newspaper. පත්තරේ තියෙනවා දැක්කා. I saw your advertisement in the newspaper. පත්තරේ වාගේ advertisement එක එහෙම නැත්නම් දැන්වීම තියෙනවා මම දැක්කා. I don't repair watches. I don't repair watches. මම watch repair කරන්නේ නැහැ. මම නැත්නම් ඔරලෝසු හදන්නේ නැහැ කියන කතාව තමයි මේ කියන්නේ. ඔරලෝසු කාර්මිකයෙක් නෙවෙයි නා. මම නැත්නම් ඔරලෝසු හදන්න දන්නේ නැත්නම් වෙන මොනවාම හරි රැකියාවක් කරනවා නම් යයින් ඇහුවොත් ඔරලෝසු හදන්න දන්නවද කියලා I don't repair watches. මම ඔරලෝසු හදන්නේ නැහැ කියලා එයා කෙලින්ම ඔයාට කියාවි. Do you repair watches? Do you repair watches? ඔයා ඔරලෝසු හදනවද? ඔයා ඔරලෝසු අලුත් වැඩියා කරනවද කියන තමයි මෙතනින් අහන්නේ. Do you repair watches? Do you repair shoes? ඔයා සපත්තු අලුත් වැඩියා කරනවද? ඔයා සපත්තු අලුත් වැඩියා කරනවද කියලා අහන්න පුළුවන්. Is there a tool kit? Is there a tool kit? උපකරණ කට්ටලයක් තියෙනවද? උපකරණ කට්ටලයක් තියෙනවද? tool kit එකක් ඕනේ වාහනයක් හදන්න යනවා නම් වාහනයක් එහෙම හදන්න යනවා නිවාරණ tool kit එකක් ඕනනේ. ඒක තමයි අහන්නේ. Is there a tool kit? Is there a tool kit? මට බලන්න ඉඩ දෙන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මට බලන්න ඉඩ දෙන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා අපි අහන්නේ කොහොමද? Let me see what has happened. Let me see what has happened. මට බලන්න ඉඩ දෙන්න මොනවද වෙලා තියෙන්නේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. It may be an engine trouble. වාහනයක් නැවතුණාට පස්සේ අපි නිකන් හරි කල්පනා කරලා නම් මේක එන්ජින් එකේ ප්‍රශ්නයක් වෙන්න ඇති. එන්ජින් trouble එකක් වෙන්න ඇති. It may be an engine trouble. ඒක එන්ජින් එකේ ප්‍රශ්නයක් වෙන්න ඇති. The car doesn't start. The car doesn't start. කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. The bus doesn't start. බස් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මොකක්ම ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි මම කලින් කිව්වේ engine trouble එකක් ඇති කියලා. The car doesn't start. I was injured. I was injured. මට තුවාල වුණා. මට තුවාල වුණා. I was injured. I slept and fell down. I slept and fell down. මම ලිස්සලා බිම වැටුණා. මම ලිස්සලා බිම වැටුණා. I slept and fell down. She slept and fell down. ඇය ලිස්සලා බිම වැටුණා. He slept and fell down. ඔහු ලිස්සලා බිම වැටුණා.